Hello foodies! අද මං ඔයාලට අරන් ආවේ කඩේ තියෙන ඉඳිආප්ප පිටි වලින් ලැවරිය හදාගන්න විදිහ. මෙන්න මේ දේවල් ටික තමයි මට අද ලැවරිය හදාගන්න අවශ්‍ය වුණේ. මම මුලින්ම හදාගත්තේ පොල් පැණි මිශ්‍රණය. පොල් පැණි එක දුඹුරු පාටට හදාගන්න ඕනේ හින්දා ලිපේ තියාගත්තු භාජනයට සීනි පොඩ්ඩක් එකතු කරලා ඒක දුඹුරු පාට වෙනකම්ම හැඳි ගාමින් තියාගත්තා. සීනි ටිකත් හොඳටම දිය වෙලා අපිට අවශ්‍ය තරමට කැරමල් එකේ දුඹුරු පාටත් ආවට පස්සේ තමයි වතුර ටිකක් එකතු කරගන්නේ. කැරමල් එක මේ ගානටවත් පාට වුණාම තමයි පොල් පැණි එක ලස්සනට දුඹුරු පාටට හදාගන්න පුළුවන් වෙන්නේ. ඔන්න මේ වෙලාවේදී තමයි මං කැරමල් එකට වතුර පොඩ්ඩක් එකතු කරගන්නේ. දැන් අපිට පුළුවන් ඉතුරු සීනි ටිකත් මේකට එකතු කරගන්න. සීනි ටික එකතු කරගෙන හැඳි ගාන ගමන්ම ලුණු කුඩු සල්පයකුත් එකතු කරගත්තා. මේ වෙලාවේදී ලිපේ ගින්දර පොඩ්ඩක් වැඩි කරගන්න. සීනි ලුණුයි හොඳට දිය වෙලා නම් පැණි එකෙන් බුබ්බුලු දානකොට අපිට පුළුවන් පොල් ටික එකතු කරගන්න. ওই විදිහට තමයි ලස්සනට පාටට රසට පොල් පැණි එක හදාගත්තේ. දැන් යමු ලැවරිය මිශ්‍රණය හදාගත්ත විදිහ බලන්න. මම පාවිච්චි කරේ කඩෙන් ගත්ත ඉඳිආප්ප පිටි. ඔයාලට ඕන හාල් පිටි ගෙදර කොටලා හදාගෙනත් මේක හදාගන්න පුළුවන්. අනාගන්න පුළුවන් භාජනයකට ඉඳිආප්ප පිටි ටික එකතු කරගෙන ඒකට ලුණු සල්පයක් එකතු කරගන්න. ලුණු ටිකයි පිටි ටිකයි හොඳට මිශ්‍ර වෙන්න හොඳට කලවම් කරන්න ඕනේ. ඊළඟට වතුර එකතු කරගන්න තමයි තියෙන්නේ. වතුර අපි එකතු කරගන්න ඕනේ පොඩ පොඩ වතුර එකතු කරගනිමින් හැන්දෙන්න එහා මෙහා පෙරලමින් කලවම් කරගන්න ඕනේ. සාමාන්‍ය ප්‍රමාණවල ගුලි වගේ හැදෙනකොටම අපිට පුළුවන් අතින් පිටි එක අනා ගන්න. වතුර වැඩි කරගන්නෙත් නැතුව මදි කරගන්නෙත් නැතුව සාමාන්‍ය ප්‍රමාණයට වතුර දාගන්න ඕන. හොඳින් පිටි මිශ්‍රණය අනා ගන්න තරමට තමයි අපිට ඉඳිආප්ප වංගෙඩියෙන් හොඳට මිරික ගන්න ලේසි වෙන්නේ. භාජනයේ තියෙන ඔක්කොම පිටි ටික එක ගුලියක් තරමට එන විදිහට අපි අනා ගන්නයි ඕනේ. අපේ පිටි මිශ්‍රණය හරි විදිහට ඇවිල්ලා නම් මෙන්න මේ විදිහට ඇඟිල්ලෙන් තද කරලා බැලුවාම අපේ ඇඟිල්ල පිටි ගෑවෙන්න බෑ. ඒ කියන්නේ නොවැළෙන තරමට හදා ගන්න ඕනේ. ඊට පස්සේ කෙසෙල් කොලයකට හොඳට පොල් තෙල් ටිකක් ගාලා මම ලැවරියා ටික වක් කරගත්තා. අපිට ඕන නම් කෙසෙල් කොනයක් වෙනුවට ලන්ච් ෂීට් එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. පිටි මිශ්‍රණය හොඳ පදමට හදාගත්ත හින්දා ඉඳිආප්ප වංගෙඩියෙන් ලේසියෙන්ම ලැවරියා ටික මිලික ගන්න පුළුවන් වුණා. මේ තියෙන්නේ මං හරිම පහසුවෙන් ලැවරියා ටික මිලික ගත්ත විදිහ. මේ වෙලාවේ මං ස්ටීමර් එකේ වතුර එකක් රත් වෙන්න දාලායි තිබුණේ. හදාගත්ත ලැවරියා ටික මං ලොකු ඉඳිආප්ප වට්ටියක තියලා තමයි ස්ටීමරෙන් තිබ්බේ. මම අද හැදුවේ දර ලිපේ. ඔයාලට ඕන නම් රයිස් කුකර් එකේ වුණත් මේක හදාගන්න පුළුවන්. මේ හරියටම විනාඩි 10කට පස්සේ මං තම්බ ගත්ත ලැවරියා. හවසට තේ එකක් බොන්න නියමයි. ඔයාලත් දවසක හදලා බලන්න.